අධ්‍යන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය අද ආරම්භ වුණා. මහාමාර්ග හා මාර්ග සංවර්ධන රාජ්‍ය අමාත්‍ය රන්ජන් රාමනායක මහතාද අද උසස් පෙළ විභාගයට පෙනී සිටීම විශේෂත්වයක්. 56 හැවිරිදි රන්ජන් රාමනායක මහතා ක්‍රිස්තු ධර්මයේ විෂය සඳහා පෙනී සිටියේ කෝට්ටේ අනන්ත බාලිකා විදුහලේදී. ලබන 31 වෙනිදා දක්වා උසස් පෙළ විභාගය පැවැත් වෙනවා. රන්ජන් රාමනායක මහතා පිළිබඳව පිවිතුරු හෙළවරුමේ නායක උදේගම්මන්පිල මහතාගෙන් මාධ්‍යවේදීන් විමසුවා. ඇතම රංජන් රාමනායක මැතිතුමාට මෙදා පාරවත් උසස් පෙළ සමත්වීමට හැකිවේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම රංජන් රාමනායක මැතිතුමාගේ උගත්කම වැඩි වුණු තින් කටපොඩ්ඩක් අඩු වේවි. ඇතම අර පරණ සින්දුකුත් තියෙනවනේ, මොලේ ටිකක් වැඩි වුණු තින් කටපොඩ්ඩක් අඩු වුණු තින් රංජන්ගේ වටිනාකම කියලා වැඩක් නැහැ කියලා. ඉතින් මම එතුමාගේ බුද්ධිය වර්ධනය කරගන්න, දැනුම වර්ධනය කරගන්න, උසස් පෙළ විභාගයේ ඉහළින්ම සමත් වෙන්න අවස්ථාව ලැබේවා කියලා ඉතසිතින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ දැනුම වර්ධනය වීමෙන්, බුද්ධිය වර්ධනය වීමෙන් පස්සෙවත් කටහීලා කරගැනීමේ හැකියාව එතුමාට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මොකද එතුමාට මෙදා පාර අසමත් වුණොත් ප්‍රශ්නයක් නැහැ. ඊළඟ පාර අවුරුදු දෙකක්ම වැලිකඩ සිටිමින් කිසිම කරදරයකින් තොරව පොත්පත් කියවලා ඊළඟ පාර ඊටතරා සාර්ථකව ලියන්න පුළුවන් වේවි.